අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ සියලුම දෙනාට. ඉතින් අපේ අලුත්ම වීඩියෝ සීරීස් එක ගැන කියන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. මෙච්චර කල් අපේ channel එකේ අපි කතා කරේ audio production ගැන. හැබැයි මෙතනින් ඉස්සරහට අපි කතා කරන්න ලෑස්ති වෙනවා audio and video production ගැන වීඩියෝ සීරීස් දෙකක්. ඒ කියන්නේ අපි මෙච්චර කල් කරපු audio production වීඩියෝ සීරීස් එක ඒ විදිහටම යනවා. හැබැයි ඒකට parallel අපි පටන් ගන්නවා video production ගැන කරන වීඩියෝ සීරීස් එකක්. ඉතින් ඒක මෙහෙමයි. මුලින්ම අපි කතා කරනවා අපි මේක ෆෝකස් කරන්නේ විශේෂ මියුසික් වීඩියෝස් කරනවා. ඉතින් ඒගොල්ලන්ට ඕන ටෙක්නිකල් නොලෙජ් එක, ඒගොල්ලන්ට ක්‍රියේටිවිටි එක ගන්න අපි ළඟ තියෙන දැනුම සහ අත්දැකීම් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න තමයි අපි මේ ලෑස්ති වෙන්නේ. එතකොට මුලින්ම මියුසික් වීඩියෝස් කරන අයට තමයි කැමරා සෙටප් එක, තමයි ලයිටින් සෙටප් එක, ඊට පස්සේ තමයි බෑක්ඩ්‍රොප් එක හරියට හදාගන්නේ කොහොමද කියන වගේ දේවල්, පිච් කම්පොසිෂන් ගැන අපි කතා කරන්න ලෑස්ති වෙනවා. ඊට පස්සේ අපි කතා කරනවා විශේෂයෙන් මොබයිල් වීඩියෝග්‍රැෆි, තමන් මොබයිල් ෆෝන් එකෙන් ෂොට් ෆිල්ම්ස් කරන අයට, ඒ මියුසික් වීඩියෝස් කරන අයට තමන්ගේ කන්ටෙන්ට් එක නෙක්ස්ට් ලෙවල් එකේදී කරගන්නේ කොහොමද කියන දේවල් ගැන අපි කතා කරනවා. එතනත් එහාට ගියට පස්සේ අපි ලෑස්ති වෙනවා ලංකාවේ ඉන්න ජයන්ට්ම ආටිස්ට්ලා, ලංකාවේ ඉන්න টොප්ම ලෙවල් එකේ ආටිස්ට්ලාගේ දැනුම ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඒගොල්ලෝ ගාව තියෙන අත්දැකීම්, ඒගොල්ලන්ගේ දැනුම උපයෝගී කරගෙන ඔයගොල්ලන්ගේ වීඩියෝස් නෙක්ස්ට් ලෙවල් එකේම ප්‍රොඩියුස් කරගන්න. ඉතින් මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට පුළුවන් තව ටික දවසකින් අපේ channel එකත් එක්ක එකතු වුණොත් ලබා ගන්න. ඉතින් හැමෝටම ආරාධනා කරනවා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, අපේ videos වල like කරන්න, ප්‍රශ්න ගැටලු මොනවාම හරි තියෙනවා නම් comment එකක් දාන්න. අපි පුළුවන් තරම් ඉක්මනට ඒවට reply කරනවා. අයි පාරක් මතක් කරනවා මේ හොඳම chance එකක් ඕගලන්ට හරියට video production ඉගෙන ගන්න. එකතුලා ඉන්න අපේ channel එකත් එක්ක. Thank you.